ආයුබෝවන් පුතේ. මේ වීඩියෝ එකෙන් අපි ඔයාට පැහැදිලි කරන්නේ කොහොමද imacampus.lk website එක හරහා සම්පූර්ණ ගෙවීමක් හෝ මාසික ගෙවීමක් සිදු කරලා පන්තිවලට ඉල්ලුම් කිරීම, සජීවී පන්තිවලට සම්බන්ධ වීම, ටියුට් ඩවුන්ලෝඩ් කිරීම සහ රෙකෝඩින්ස් බැලීම කරන්නේ කියලා. මේ විදිහට IMA campus කියලා සර්ච් කරලා සයිට් එකට ගියාට පස්සේ එතන තියෙන ලොගින් බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා වෙබ්සයිට් එකට රෙජිස්ටර් වුණ ෆෝන් නම්බර් එකයි පාස්වර්ඩ් එකයි ඇතුළත් කරලා ලොග් වෙන්න. මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට දිස් වෙනවා. එතනින් My Payment click කරන්න. පසුව Make New Payment click කරන්න. ඔබට අදාළ කෝස් එක මෙතනින් තෝරගන්න ඕනේ. ඒ කියන්නේ ටක් ගාලා ටෙක් කරමු අපේ පාඨමාලාව එන්ටර් කරන්න වෙනවා. මෙතනින් ඔබ සම්බන්ධ වීමට බලාපොරොත්තු වන 2026 ටෙක් පේපර් ක්ලාස් එක නිවැරදිව තෝරගන්න. ඔයා සම්පූර්ණ ගාස්තු ගෙවීමක් කරන දරුවෙක් නම් මේ ඔප්ෂන් දෙකෙන් One Time Payment Package එක ක්ලික් කරන්න. ඔයා ගෙවීම් කරන විෂයන් ටික තෝරගන්න. ඔයා හදාරන විෂයන් ටික තෝරගත්තට පස්සේ ඔබ ගෙවිය යුතු සම්පූර්ණ ගාස්තුව පහළින් ඔයාට පෙන්නනවා. ඔයා විෂයන් තුනක් තෝරගන්නව නම් විශේෂ වට්ටම් පැකේජ් එකක් ලැබෙනවා. ඒ ගැන විස්තරත් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. විෂයන් සියල්ලම හරියට තෝරගත්තට පස්සේ මෙතනින් කන්ෆර්ම් බටන් එක ක්ලික් කරන්න. ඔන්ලයින් පේමන්ට් කරන දරුවෙක් නම් Make an online payment click කරන්න. එහෙමත් නැත්නම් ඔයා බැංකුවට පේමන්ට් එක කරලා තියෙන දරුවෙක් නම් Upload payment slip option එක තෝරන්න. ඊට පස්සේ පහළින් තියෙන Choose file option එක තෝරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් බැංකුවට පේ කරපු ස්ලිප් එක අප්ලෝඩ් කරන්න. අනිවාර්යෙන්ම රීමාක් එක විදිහට ඔයා වෙබ්සයිට් එකට රෙජිස්ටර් වුණ ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. ඊට පස්සේ මෙතන පහළින් තියෙන අප්ලෝඩ් පේමන්ට් ස්ලිප් බටන් එක අමතක නොකර අනිවාර්යෙන්ම ක්ලික් කරන්න. පැය 24ක් ඇතුළත ඔයාගේ ගෙවීම තහවුරු වෙනවා. ඔයා මාසික ගෙවීම් කරන දරුවෙක් නම් මේ ඔප්ෂන් දෙකෙන් මන්ත්ලි පේමන්ට් පැකේජ් එක ක්ලික් කරන්න. ඔයා ගෙවීම් කරන විෂයන් ටික තෝරගන්න. ඔයා හදාරන විෂයන් ටික තෝරගත්තට පස්සේ ඔබ ගෙවිය යුතු සම්පූර්ණ ගාස්තුව පහළින් ඔයාට පෙන්නනවා. විෂයන් සියල්ලම හරියට තෝරගත්තට පස්සේ මෙතනින් කන්ෆර්ම් බටන් එක ක්ලික් කරන්න. ඔන්ලයින් පේමන්ට් කරන දරුවෙක් නම් Make an online payment click කරන්න. එහෙමත් නැත්නම් ඔයා බැංකුවට පේමන්ට් එක කරලා තියෙන දරුවෙක් නම් අප්ලෝඩ් පේමන්ට් ස්ලිප් ඔප්ෂන් එක තෝරන්න. ඊට පස්සේ පහළින් තියෙන Choose file option එක තෝරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් බැංකුවට පේ කරපු ස්ලිප් එක අප්ලෝඩ් කරන්න. අනිවාර්යෙන්ම රීමාක් එක විදිහට ඔයා වෙබ්සයිට් එකට රෙජිස්ටර් වුණ ෆෝන් නම්බර් එක ඇතුළත් කරන්න. ඊට පස්සේ මෙතන පහළින් තියෙන අප්ලෝඩ් පේමන්ට් ස්ලිප් බටන් එක අමතක නොකර අනිවාර්යෙන්ම ක්ලික් කරන්න. ඔයාගේ පේමන්ට් ස්ලිප් එක සාර්ථකව අප්ලෝඩ් වෙලා තියෙන්නේ. පැය 24ක් ඇතුළත ඔයාගේ ගෙවීම තහවුරු වෙනවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ My Classroom button එක ක්ලික් කරලා එතනින් ගිහිල්ලා ටක් ගාලා ටෙක් පාඨමාලාව තෝරගෙන ඔයාට අදාළ කණ්ඩායම තෝරගන්න. එතකොට ඔයාට ගෙවීම් කරපු විෂයන් ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි SFT විෂයට ගිහින් බලමු. ලයිව් ක්ලාස් කියන ටැබ් එකෙන් ඔයාට සජීවී පන්තිවලට සම්බන්ධ වෙන්න පුළුවන්. රෙකෝඩින්ස් කියන ටැබ් එකෙන් ඔයාට මගහැරුණු පාඩම් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩොකියුමන්ට් කියන ටැබ් එකෙන් ඔයාට පුළුවන් අදාළ පේපර්ස් ඩවුන්ලෝඩ් කරගන්න. ගෙවීම් පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් අපේ හොට්ලයින් එක හරහා අපිව සම්බන්ධ කරගෙන ඒ ගැටලු නිරාකරණය කරගන්න. ස්තුතියි..